සුබ දවසක් කියලා පිළිගන්නවා සියලු දෙනාම. ඔයාලා එකතු වෙලා ඉන්නේ SLE සිවක් YouTube channel එකෙන් අරගෙන එන තවත් එක් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් කියලා දෙන්නේ මෙන්න මේ වගේ තැනක් ඔයාලගේ ගෙදර තිබ්බොත් ඒ කියන්නේ plug base එකක් අමුණපුන් නැති sunbox එකක wire කිහිපයක් මෙන්න මේ විදිහට වැඩ ඉවර කරපු නැති තැනක් තිබ්බොත් ඔයාලට විදුලි කාර්මික ශිල්පියෙක්ගේ සහාය නැතුව ඔයාලා කොහොමද plug base එකක් ආරක්ෂිතව සවි කරගන්න කියලා අද මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ තැනක් ගෙදර තියෙනවා නම් ඔයාලටම ආරක්ෂිත විදිහට මේකට socket outlet එකක් එහෙම නැත්නම් plug base එකක් සවි කරගන්න. ඉතින් ප්‍රථමව ඔයාලා සිදු කරන්න ඕනේ ගෙදර ප්‍රධාන විදුලි සැපයීම විසන්ධි කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් main switch එක, trip switch එක සහ breaker සියල්ල මෙන්න මේ විදිහට off කරගන්න. එතකොට ඔයාලට ආරක්ෂිතව මේක වැඩේ කරගන්න හැකියාව තියෙනවා සහ සිරප්පු දෙකක් දාගන්න අමතක කරන්න එපා. ඊට පස්සේ ඔයාලට මේ wire වලට සම්බන්ධ කරලා තියෙන insulation tape එහෙම නැත්නම් ආවරණයක් යොදලා තියෙනවා නම් ඒ ආවරණය මේ විදිහට ඔයාලට ඉවත් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයාලා නිතරම විදුලියත් එක්ක වැඩ කිරීමේදී ආරක්ෂිත උපකරණ පාවිච්චි කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. සහ ඔයාලා main switch එක off කරත් ඔයාලා මෙතනට විදුලිය පැමිණෙනවද නැද්ද කියලා හරියටම තීරණය කරගන්න ඕනේ සහ දැනගන්න ඕනේ. ඉතින් ඒ සඳහා අපිට පුළුවන් ඉලෙක්ට්‍රික් ටෙස්ටර් එකක් මේ විදිහට පාවිච්චි කරන්න. මේ වයර් වලට කම්බිය ගෑවෙන්න තියලා අපිට පුළුවන් විදුලිය පැමිණෙනවද කියලා පරීක්ෂා කරගන්න. ඉතින් ඔයාලා දන්නවා ඇති ටෙස්ටර් එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලගේ sunbox එක ඇතුලේ දැන් මෙතන බලා ගන්න පුළුවන් වෙන වයර් 3යි ඇවිල්ලා තියෙන්නේ. earth එක, neutral එක සහ base එක. එහෙම නැතුව වයර් 4ක් ඇවිල්ලා තියෙනවා නම් ඔයාලා බලන්න තනි පාට වයර් දෙකක් ඇති. ඉතින් ඒ ආපු තනි පාට වයර් දෙක එකට එකතු කිරීම සිද්ධ කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට නිල් පාට වයර් දෙකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් නිල් පාට වයර් දෙක එකට එකතු කිරීම සිද්ධ කරගන්න කම්බිය එකට ස්පර්ශ වෙන විදිහට. ඉතින් ඔයාලට ඒ ආකාරයට පුළුවන් පාටට පාට ගැලපෙන්න වයර් ටික එකට සම්බන්ධ කරගෙන ඔයාලට අවසානයේ plug base එකට සම්බන්ධ කරන්න අවශ්‍යතාවය තියෙන්නේ earth wire එක සහ earth connection එක සහ live connection එක සහ neutral connection එක. ඉතින් ඔයාලා අන්න ඒ විදිහට ඒ වයර් ටික සකස ගන්න. ඔයාලට ඉන්සුලේෂන් සුද්ධ කරලා කම්බි මතුවෙන විදිහට මෙන්න මේ විදිහට ඔයාලට අඬුවක් ආකාරයෙන් මේක සුද්ධ කර ගැනීම හැකියාව තියෙනවා. මම මේ වයර් ටික කපලා පෙන්නන්නම්. පිටත ඉන්සුලේෂන් එක අලු පාට වුණාට මේක ඇතුලේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් නිල් පාට ඉන්සුලේෂන් එකක් තියෙනවා. අපි මෙන්න මේ වයර් එක තමයි නිල් පාට වයර් එක නියුට්‍රල් වයර් එක විදිහට නියුට්‍රල් කනෙක්ෂන් එක විදිහට ලබා ගන්න. ඒ කියන්නේ උදාසීන වයර් එක. ඒ වගේ මෙතන දුඹුරු පාට ඉන්සුලේෂන් එක බලා ගන්න පුළුවන් ඇතුලේ අපි මේ වයර් එක ගන්නෙ කරන්ට් එක එන වයර් එක එහෙම නැත්නම් ලයිව් වයර් එක බේස් වයර් එක විදිහට තමයි ඒ වයර් එක අපි තෝරගන්නේ. ඉතින් ඔයාලට මේ වයර් තෝරගන්න විදිය පැහැදිලි ඇති කියලා මම හිතනවා. මොකද මේ සමහර ටෙක්නීෂියන්ලා මේ කලර් කෝඩ් හරියට පාවිච්චි කරන්නේ නැහැ. එහෙම වුණොත් අපිට පුළුවන් මේකට විදුලිය ලබා දීලා අපිට මේක පරීක්ෂා කිරීමේ හැකියාවකුත් තියෙනවා. මම ඒක වීඩියෝ එක අතරතුර පැහැදිලි කරන්නම්. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි plug base එක සම්බන්ධ කරගෙන ඇන දෙකක් දානවා. ඒ ඇන දෙක ආවරණය කරලා තියෙන කව එක මේ විදිහට ඉවත් කරගන්නවා. දැන් මම මෙතන සම්බන්ධ කරගන්න හදන්නේ ඇම්පියර් 13 plug base එකක්. අපි මේකට කියනවා ස්කාපින් plug base කියලා. ඇම්පියර් 13. ඉතින් මම ඔයාලට මේ plug base එකේ තියෙන වයර් අමුණු නැත්නම් පොඩ්ඩක් පැහැදිලි කරන්නම් දන්නේ නැති කට්ටියට. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් හෝල් 3ක් තියෙන, සිදුරු 3ක් තියෙන. මෙතන ඔයාලා බලා ගන්න පුළුවන් earth symbol එක තියෙනවා සහ මෙතන අකුර විදිහට සඳහන් කරලා තින්නේ. මෙතන බලා ගන්න පුළුවන් E අකුර. ඒ කියන්නේ මේකද අපි එතනට සම්බන්ධ කරන්නේ earth wire එක, කොළ පාට wire එක. මෙතන බලා ගන්න පුළුවන් L අකුර තියෙනවා. අපි මෙතනට සම්බන්ධ කරන්නේ දුඹුරු පාට wire එක. ඒ වගේම ඊට එහා පැත්තේ N අකුර සම්බන්ධ කරලා තියෙන, සඳහන් කරලා තියෙන අපිට එතනට සම්බන්ධ කරන්නේ නිල් පාට wire එක. එහෙම නැත්නම් උදාසීන wire එක. එන දෙකකුත් අපිට මේකට ඇවිල්ලා තියෙන plug base එක සම්බන්ධ කරගන්න. ඉතින් අපි මේ විදිහට අපිට මේකට wire එක අමුණ ගැනීම සිදු කරගන්න පුළුවන්. ඊට කලින් මම ඔයාලට පෙන්නන්නම් මේ කලර් කෝඩ් නැතුව එකම පාටින් වයර් ටික මේගොල්ලෝ විදුලි කර්ම ශිල්පියෙක් මෙතනට වයරින් කරලා තිබ්බොත් ඔයාලා කොහොමද උදාසීන වයර් එක එහෙම නැත්නම් නියුට්‍රල් වයර් එක එහෙම නැත්නම් ලයිව් වයර් එක වෙන වෙනම අඳුනගන්නේ. ඉතින් ඒකට අපිට සිද්ධ වෙනවා මේන් ස්විච් එක ඔන් කරලා මේ වයර් වලට විදුලිය සම්බන්ධ කිරීමක් කරලා අපිට මේක පරීක්ෂා කරගන්න. දැන් මම මේන් ස්විච් එක ඔන් කරලා තින් අපිට පුළුවන් මේ විදිහට ටෙස්ටර් එක තියලා මේ වයර් එකින් එකට අපිට බලන්න පුළුවන් කරන්ට් එක එන වයර් එක මොකක්ද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්
පළවෙනි වයර් එකට ටෙස්ටර් එකේ තිබ්බ පළවෙනි වයර් එකට කරන්ට් එක ආවයි කියන්නේ ටෙස්ටර් එකේ නියොන් බල්බ් එක දැල් දුණා. අපි ඒ වයර් එක විදිහට ගන්නෙ කරන්ට් එක එන වයර් එක නම් ලයිව් වයර් එක නැත්නම් පේස් වයර් එක. කරන්ට් එක එන්නේ නැති වයර් එක අපිට මෙතනදී නිගමනයට ගන්න පුළුවන් නියුට්‍රල් වයර් එක විදිහට. ඉතින් මෙන්න මේ ආකාරයට තමයි වයර් වෙන වෙනම පරීක්ෂා කරගන්නේ කලර් කෝඩ් නැතුව වයරින් කරලා තියෙන ගෙදරක. ඉතින් අපිට කරන්ට් එක තියෙන වෙලාවකට මෙන්න මේ විදිහට උල්ලංඩුවක් පාවිච්චි කරලා අපිට පුළුවන් අතේ කම්බි ටික ගෑවෙන්නේ නැති වෙන්න ප්ලග් බේස් එක අමුණ ගැනීම සිද්ධ කරගන්න. දැන් මම මේක සම්බන්ධ කරන්නේ විදුලිය මේ වයර් වලට ලබා දීලා. ඉතින් මේ විදිහට ආරක්ෂිත ඔයාලට සවි කර ගැනීමේ හැකියාවක් තියෙනවා. විදුලිය තීද්දි ඔයාලා ප්ලග් බේස් එකක් සවි කරනවා නම් මුලින්ම ඔයාලා ලයිව් කනෙක්ෂන් එක නැත්නම් කරන්ට් එක තියෙන වයර් එක තමයි මුලින්ම ප්ලග් බේස් එකට සවි කරගන්න ඕන. එතකොට කිසි ගැටලුවක් නැතුව මේක ආරක්ෂිතව සවි කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලා දැක්කනේ දැන් සන් බොක්ස් එකේ සිට ප්ලග් බේස් එක දක්වා සවි කරන වයර් වල දිග ප්‍රමාණය ඔයාලා මේක කොට වෙන්න කපා ගත්තොත් ඔයාලට ගොඩාක් අපහසු වෙනවා මේක සවි කරන්න. සාමාන්‍ය අඟල් 7ක් 8ක් තිබ්බනම් හොඳටම ප්‍රමාණවත් ප්ලග් බේස් එක සහ සන් බොක්ස් එක අතර වයර් වල දුර. මෙන්න මේ විදිහට අපි දැන් සකසගත්තු වයර් ටික මෙන්න මේ විදිහට පොඩ්ඩක් සන් බොක්ස් එක ඇතුළට දාලා අපිට පුළුවන් මේ ඇම්පියර් 13 ප්ලග් බේස් එක මේ විදිහට බිත්තියට සවි කර ගැනීම සිද්ධ කරගන්න. ඉතින් මම ඊට කලිනුත් වයරින් වීඩියෝස් ඉදිරිපත් කළා තිනවා. බෙදා හැරීමේ පූර්වයක් වයරින් කරන්නේ කොහොමද? ප්ලග් බේස් වලට බෙදා හැරීමේ පූර්වයේ ඉඳන් වයර් අරන් යන්නේ කොහොමද? ස්විච් වයරින් කරන්නේ කොහොමද? බල්බ් වයරින් කරන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වයරින් වීඩියෝස් බලන්න කියලා ඔයාලට පුංචි මතක් කිරීමක් කරන අතරතුර මේ වගේ වීඩියෝස් බලන්න ඔයාලා මගේ channel එකට ආවොත් ඔයාලට සම්පූර්ණ දැනුම ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක පැහැදිලි වෙන්නේ නැති කියලා. ඔයාලා සවි කරපු ප්ලග් බේස් එක නිසියාකාරව වැඩ කරනවාද කියලා විදුලි උපකරණයක් සම්බන්ධ කරලා ඔයාලට ප්ලග් බේස් එක පරීක්ෂා කරගැනීමේ හැකියාවක් තියෙනවා සහ මේ වගේ වීඩියෝස් බලන්න පුළුවන් අපේ SLECO YouTube channel එක ඔයාලා නරඹනවා නම් මතක ඇතුව subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයාලා යාළුවෙක් ඉන්නවා නම් මේ සම්බන්ධව දැනුවත් කරන්න මේ වීඩියෝ එක share කරන්න කියලා පුංචි ලියුමක් කරනවා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙනතුරු ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.